समस्त ලෝකවාසී බෞද්ධ ප්‍රජාවගේ උතුම් දිනයක් ලෙස වෙසක් පොහොය හඳුන්වන්නට පුළුවන්. අතීතයේ සිටම ආමි සහ ප්‍රතිපත්ති පූජාවල නිරත වන්නට අපේ බෞද්ධ ජනතාව පුරුදු වෙලා සිටිනවා. සිදුහත් කුමරුගේ ඉපදීම බුදු වීම හා පිරිනිවන් පෑම යන උතුම් තෙමගුල ලෝවැසි බෞද්ධ ජනතාව සිහිපත් කරන්නේ ඉමහත් ශ්‍රද්ධාවෙන්. ආගම්බේද නොසලකා මුළු රටම වෙසක් සැමරීම ඉමහත් භක්තිය ආදරෙන් සිදු කරනු ලබනවා. නමුත් මෙවර වෙසක් සැමරීම නිවසවලට පමණක් සීමා වෙලා තිබෙනවා. රටේ පවතින වත්මන් තත්ත්වයේ අනුව පසුගිය වසරෙමින් උත්සවශ්‍රීයෙන් මෙවර වෙසක් උත්සවයේ පවත්වන්නට ලංකාවාසී සීලුම බෞද්ධ ජනතාවට නොහැකි වෙලා තිබෙනවා. ඒ අනුව වෙසක් පුර 15ක දිනේ ආධ්‍යාත්මික සපෝෂණය සඳහා ප්‍රමුඛත්වය ලබා දෙමින් වෙසක් උත්සවය නිවස තුල රැඳී සිටමින් සැමරීමට සිදු වෙලා තිබෙනවා. වසර 10ක ඉතිහාසයක් ගෙනෙන ලසන් කලගීවන්න පදනම මගින් සංවිධානය කෙරුණු මහර කඩවත වෙසක් කලාපේ මතක ආවර්ජනාව නව තාක්ෂණයේ භාවිත කරමින් නිවසේ සිට නැරඹීමට කටයුතු සූදානම් කර තිබෙනවා. සියලු සිත් සනසන පින්බර වෙසඟේ ඒ අපූර්ව මතක ආවර්ජනාව 2020 පස්වන මාස 7 වන දින එනම් වෙසක් පුන් පොහෝ දින සිට නැරඹීමට ඔබට මෙසේ ආරාධනා කරමු.